අද දිනේ දිවිනේ බොහෝ ප්‍රදේශවලට පාසරු 1න් පමණ පසු වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති විය හැකි බව අද කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිකුත් කළ කාලගුණ නිවේදනයේ සඳහන් වෙනවා. අද 2025 වූ ඔක්තෝබර් මස 16 වනදා බ්‍රහස්පතින්දා අද කාලගුණ අනාවැකිය. දිවිනේ බොහෝ ප්‍රදේශවලට පස්වරු 1න් පමණ පසු වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති විය හැකි. බස්නාහිර, සබරගමුව, මධ්‍යම දකුණ, ඌව සහ වයඹ පළාත්වල ඇතැම් ස්ථානවල මිලිමීටර් 100කට වැඩි තද වැසි ඇති විය හැක. මධ්‍යම සබරගමුව සහ ඌව පළාත්වල ඇතැම් ස්ථානවල අලුයම කාලයේදී මීදුම් සහිත තත්ත්වයක් පැවතිය හැක. ගිගුරුම් සහිත වැසි සමග ඇතිවිය හැකි තාවකාලික තද සුළං වලින් සහ අකුණු මගින් සිදුවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙසයි එම දෙපාර්තමේන්තුව ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ.